पलायन्ने कोरोना पुकुरट अद दवसे हारसिय अनु हयक एक्वेई विदुलिय नेति हेम गिदराक्म एलिय करन्न विदुलि एमति डलस सूदानम कोरोना एन्नत सार्थक वेनवात समगम लोक रन्मिलत पहलट देशीय प्रवृत्ति महर बंधनागारे अद ऐतिवु गटुमेदी रंदवियकु जीविताक्षयट पत्व तिबेनवा तत्वय पालन किरीमट पोलिस विशेष कार्य बल कायतुलु आरक्षक अंश तवमत् कटियुतु करमिनुई सिटिन्ने සිද්ධියේදී රඳවියන් කිහිප දෙනෙකු තුවාල ලබා ඇති අතර ඔවුන් රෝහල්ගත කිරීමට බන්දනාගාර නිලධාරීන් කටයුතු කළා. තත්ත්වය සමනය කිරීම සඳහා පොලිස් කණ්ඩායම් පහක් යෙදවූ බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. මහර බන්දනාගාර අභ්‍යන්තරයේ වෙඩි තැබීම් කිහිපයක් සිදු වූ බව අප වාර්තාකරුවන් පැවසුවා. බන්දනාගාර අභ්‍යන්තරයේ යම් ගින්නක් ද ඇතිව තිබෙනවා. ගින්න නිවීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරමින් පවතින බවද අප වාර්තාකරුවන් කියා සිටියා. මේ අතර මහර බන්දනාගාරයේ නවතම තත්ත්ව සම්බන්ධයෙන් දැන ගැනීමට අප දැන් සම්බන්ධ කර ගන්නවා එහි සිටින අප නියෝජිත දනුෂ්ක බණ්ඩාර දනුෂ්ක අපිට කියන්න මේ මොහොතේ පවතින තත්ත්වය ආයිබෝන් නිමේෂ් අපි මේ මොහොතේ රැඳී සිටින්නේ මහර බන්දනාගාරයට පිවිසෙන ප්‍රධාන පිවිසුම අසලයි අද පස්වරුවේදී මහර බන්දනාගාරය තුල ඇති වූ නොසන්සුන්කාරී තත්ත්වයක් පාලනය කිරීමට යාමේදී ආරක්ෂක නිලධාරීන් සහ රැඳවුවන් අතර සිදු වූ මෙගැටුමේදී एक रंदबू कु जीविताक्षेट पत्वी मेन सुनसुनकारी तत्व पालने किरीमट आमेदी एवगेम तमाय अभी मे स्थानेट फैमिनी मेदी अपीट देख गनीमट हक्यावा क्लबुना विशेषेन्म मे महर बंदनागारे असल तत्व पालने किरीम संदहा विशेषेन्म पोलिस विशेष कार्यबालखा निलधारीन ओबट मे विलाविधि पेनन वैति महर बंदनागारे तुल सिटाई मे गिलान रते रोहल करा याने एवगेम तमाय अभी विशेषण संधान करवश्याय मे महार बंदनागार प्रधान पिविसुम असलट बंदनागार रंदवुआन के निवेशियान फैमिनी मत समग यम किसी नोसानसुनकारी तत्व कैतिवीति बेनो कैसे वे तत्व मे तत्व पालने की मेरे संधा पोलिस विशेष कार्य बल का वगे मत माई पोलिस कैरली मारदन एक के नीलधारीन मे स्थान कैंदवाति बेनो मा मे रैंदी सिटी ने प्रधान पिविसुमे सिट मीटर हारसियाक हारसी पनाहा तर दूर प्रमाण्याक तावत यामट बिनो बंदनागारे तुलट पिविसीमट यमुत मे स्थानेन इदिरियट यामट किसी कुटात्मे विलावेदी अवसर हिमिवेन नह आरक्षक निलधारीन पमनाय मे स्थानेदी बंदनागारे तुलट पिविसेन्ने एतक्कम संधान करन रवाशाय मे स्थाने सिट अपिट दिस्सुना बंदनागारे तुल यम किसी गिनीगनी मे तत्वक वार्ताउना कोहमुना सवस हय हमार हत वितर वेनकोट मे गिनीगनीम आरंभला मे वन विट अपिट पेनेट नह यम किसी दुमार्याक बंदनागार तुलिन नगेन तत्व्याक तत्व पालने करति बबट तमय अपिट बंदनागार तुल आरंच मार्ग संधान वेन्नी कोहमुना अपिट तवम नीलवशेन वार्तावाने नह बंदनागार तुलतिबेन तत्व नीलनोला तारंच मार्ग वलिन संधान बनो बंदनागारे तुलति बिन तत्व पालने कोट अति बबट कोहमुना बंदनागार रंदवुआन्गे निवेसियान मे बंदनागार असलट प्रधान पिविसुम असलट पेमिनी मत समग यम किसी उनुसुम कारी तत्व अतिवति बेनवा नमुत मे वन विट तत्व पालने कोट अति बेनवा अपिट बंदनागारे तुलट पिविसीमट हक्यावा क्लबिने नह बंदनागारे तुलट आमट किसी वे कुटात मे मोहते दि अवसर लबिने नह एवगेन समय नियोज पोलिसपति पोलिस माध्य प्रकाशक अजित रोहन महता प्रकाशकला मे तत्व पालने किरीम संधा पोलिस कंडायम की प्याक महर बंदनागारेट पेमिनति बेन बबट अपट देख गनीम ठैक्या वक्ल बेनो मे मुहूर्ते दी पोलिस कैलरी मलदन एक के नीलधारीन एवगेम तमाय विशेष कार्य बलका नीलधारीन मे स्थानेट मे तत्व पालने किरीम संधा पेमिनति बेन वगत अपट देख गनीम ठैक्या वक्ल मुना को मुना
මෙහි තිබෙන නවතම තොරතුරු අපි රැගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. නමුත් කිසිම කලබලකාරී තත්ත්වයක් බන්ධනාගාරයේ ඉදිරිපිටදී අපට දැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මෙහි නවතම තොරතුරු රැගෙන අපි නැවතත් සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි දනුෂ්ක තොරතුරු ගෙනාවට. මෙන්න දැන් ලැබුණු පුවතක්. කොරෝනා මරණ 7ක් අද වාර්තා වුණා. කොළඹ දෙක ප්‍රදේශයේ පදිංචි අවුරුදු 50ක කාන්තාවක් ගොතටුව ප්‍රදේශයේ පදිංචි 48 හැවිරිදි පිරිමි පුත්කලෙක් මොරටුව ප්‍රදේශයේ පදිංචි 73 හැවිරිදි පුත්කලෙකු මේ අතර වෙනවා. හලාවත ප්‍රදේශයේ 70 හැවිරිදි පිරිමි පුත්කලෙකු අකුරැස්ස ප්‍රදේශයේ 51 හැවිරිදි කාන්තාවක් කොළඹ 13 ප්‍රදේශයේ 90 හැවිරිදි කාන්තාවක් සහ මරදාන ප්‍රදේශයේ 78 හැවිරිදි පිරිමි පුත්කලෙකුද කොරෝනා ආසාදනය හේතුවෙන් මියගොස් තිබෙනවා. कोरोना असाधितयान 496 दिनकु अद दिने वार्ता वु बव कोविड 19 पेतिरीम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने पवसनवा बंदनागार आश्रितव हंदुनागत कोरोना असाधितयान गे संख्याव दहस इक्मवा किया මිනුවන්ගොඩ ඇඟලුම් කර්මාන්ත ශාලාව සහ පෑලියගොඩ මත්ස්‍යවිරඳ සංකීර්ණය ආශ්‍රිත කොරෝනා පොකුර 19943ක් දක්වා හිල ගොස් තිබෙනවා. ඉන් 13223 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් ඇති බවයි සෞඛ්‍යාංශ සඳහන් කරන්නේ. මෙවන විට මෙරටින් වාර්තා වන සමස්ත කොරෝනා ආසාදිතයන් සංඛ්‍යාව 23484ක්. ඉන් 6373 දෙනෙකු රෝහල්වල ප්‍රතිකාර ලබනවා. 10002 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල්වලින් පිටව ගොස් ඇති බවයි සෞඛ්‍යාංශ පවසන්නේ. බන්දනාගාර රඳවුවන් සහ නිලධාරීන් 183 දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බව අද හඳුනා ගැනුණා. ඊයේ දිනේද බන්දනාගාර ආශ්‍රිතව කොරෝනා ආසාදිතයන් 109 දෙනෙකු හඳුනාගත් අතර මෙවන විට බන්දනාගාරවලින් හඳුනාගත් සමස්ත රෝගීන්ගේ සංඛ්‍යාව 1091ක් දක්වා හිල ගොස් තිබෙනවා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය මාධ්‍ය හමුවක් පවත්වමින් ප්‍රකාශ කරන්නේ කොළඹ සහ ඒ ආශ්‍රිත ප්‍රදේශවල පවතින තත්ත්වය ඉතාමත් භයානක බවයි. समस्त मरणवलिंग सीट अणुक बस्नाहर पलातेदानम केन्द्रगत अमुतुंकियान्वशन इतर परपाल दिस्ट्रिक विशिदे वार्ता विलातीट नाम मेक इतम अपे सलखीर लकवीत कारण कैनसा अपे बस्नाहर पलात विशेष तेन्दु तीरगा පැකිලෙන් හොඳනේ බස්නාහිර පළාතෙත් අපි දන්නවා කොළඹ දිස්ත්‍රික්කයේ අතුර තමයි වැඩිම අවදානම් තියෙන්නේ මේ වෙච්ච මරණ සංඛ්‍යාවෙන් 74%ක්ම කොළඹ දිස්ත්‍රික්කයේ අතුර වෙලා තියෙනවා ඒ සමස්ත මරණ වලින් 79%ක් ඊගාවට මරණ 13ක් ගම්පහ ඒ කියන්නේ 112ක් වගේ ප්‍රමාණයක් ඊගාවට කළුතර මරණ 6යි 105ක් විතර ප්‍රමාණයක් ඒතර සමස්තයක් විදිහට බස්නාහිර මරණ 91%ක් වෙනකොට ඒ කියන්නේ 74%ක්ම වෙලා තියෙන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ අතුර ඒතර ඒ 74% නොත් අති බහුතරය වෙලා තියෙන්නේ කොළඹ මහනගර සභාව සීමාව ඇතුළේ මෙතර තවදුරටත් හුදකලා තත්ත්වයේ පවතින ප්‍රදේශ සහ අලුතින් හුදකලා කර ඇති ප්‍රදේශ කිහිපයක් COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කර තිබෙනවා. ප්‍රදේශ කිහිපයක හුදකලා තත්ත්වය ඉවත් කිරීමටද කටයුතු කෙරුණා. මෝදර බ්ලූමැන්ඩල් කොටහේන ග්‍රෑන්ඩ් පාස් ආදුරුපු වීදිය වේල වීදිය කෙසෙල්වත්ත මාලිගාවත්ත දෙමිටගොඩ සහ මරදාන පොලිස් වසම්බුල හුදකලා තත්ත්වය තවදුරටත් ක්‍රියාත්මකයි. कोंपान्य वीदिय पोलिस वसमे वैकंद ग्रामनीलधारी वसमहा बुरेल्ल पोलिस वसमे वनातमुल्ल ग्रामनीलधारी वसमद तवदुरुटत हुदेकला करते भीमताई तीरने करते गंपा दिस्ट्रिक्ट के वत्तल पैलियगुड सहा कैलनिय प्रदेशोद तवदुरुटत हुदेकला तात्वे पवतिनवा मट्टकुलिय पोलिस वसमे रंदिय उयन निवास योजना क्रमे सहा फर्ग्यूसन पारे दकुनु प्रदेश हेट उदयसन पहे सिट अलुतिन हुदेकला प्रदेश लेस नाम किरीमट नियमिताई वेलंपिटिय पोलिस वसमे लक्सांद सेवन निवास योजना क्रमे सालमूल सह विजयपुर ग्राम निलधारी वसांद हुदेकला प्रदेश लेस हेट पेरवरु पहे सिट नाम किरनु एते गंपह दिस्ट्रिक्ट के मीगमु सह रागम प्रदेश वल हुदेकला तात्वय हेट पेरवरु पहे सिट इवत किरनवा कोलंब दिस्ट्रिक्ट मटाकुलिय विरलबड सह पिटकुटु पोलिस वसमुल हुदेकला तात्वय हेट उदयसन पहे सिट इवत किरनु एते दिवैने सेसु दिस्ट्रिक्यान्हि हुदेकला करैति प्रदेश नवत दनुम दिनतुरु तवदुरुटत् हुदेकला प्रदेश वशयेन पवतिन बव कोविड-19 पेतिरीम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने प्रधानी युद हमुदापति लुतिनन जनरल शवेन्द्र सिल्वा महता पवसनवा मे अत्र हुदेकला प्रदेश वल जनताव वगकीम सहितव हसिरीम अनिवार्य बव रजे वैद्य निलधारीन्गे संगमे संस्कारक हरित अलुत्गे महता पवसनवा
අපි යෝජනා කරනවා දිගින් දිගටම කවුරු හරි කෙනෙක් ඒකට අනුගත වෙන්නේ නැත්නම් රටේ පවතින නීතිය AI විරුද්ධව ක්‍රියාත්මක කරන්න. මොකද මේ එක්කෙනෙක් දෙන්නෙක්ගේ නොසලකිලිමත්කම නිසා සමස්ත රටක් අනාරක්ෂිත වෙන්න ඉඩ දෙන්න බෑ. සුළුතරයක් මෙහෙම කටයුතු කරමින් ඉන්නවා නම් බහුතරයක් වෙන ඔබේ වගකීම තමයි සුළුතරයට මේකට ඉඩ දීලා බලන් ඉන්න එපා. ඒ කියන්නේ ඔබ හුදකලා ප්‍රදේශයක් නම් ඔබ ජීවත් වෙන ප්‍රදේශය ඔබ අවදානම සම්නිවේදනය කළාට පස්සේ ඔබ වගකීම් විරහිතව හැසිරෙනවා නම් හුදකලාව අඛණ්ඩව පවත්වාගෙන යාම හැරෙන්න වෙන විකල්පයක් බලධාරීන්ට ඉතුරු වෙන්නේ නැහැ. පිටකොටුව ප්‍රදේශයේ හුදකලා තත්ත්වයෙන් ඉවත් කළද මැනින් වෙළඳපළේ කටයුතු ආරම්භ කිරීම තවදුරටත් ප්‍රමාද කෙරෙන බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළා. පිටකොටුව පොලිස් බල ප්‍රදේශයේ හෙට උදෑසන 5:00 සිට හුදකලා බවින් ඉවත් වුණත් පිටකොටුවේ සුපුරුදු මැනින් මාකට් එක එවැගේම 4වෙනි සහ 5වෙනි හරස් වීදිය ක්‍රියාත්මක වීමට අවකාශ ලැබෙන්නේ නැහැ. විශේෂයෙන්ම තොග වෙළඳාම එළවලු වෙළඳාම ආදී කටයුතු ඒ ඇරෙන්නට ප්‍රධාන බස් නැවතුම් පොළ පුද්ගලික බස් නැවතුම් පොළ ඒ ආදී කටයුතු පෙර පරිදිම සිද්ධ වෙනවා. ඒකම අපි දකිනවා තව දෙයක් ඒ හුදකලා කරපු ප්‍රදේශවලදී යම් යම් හැඳුනුම්පත් භාවිතා කරනවා. කරලා ඉවරලා අපි රජයේ සේවකේ කහවල් ස්ථානයට අනිවාර්යයෙන් යන්න ඕනේ. එහෙම යන්න පුළුවන් ද හුදකලා කරලා තියෙන තැනක? නෑ හුදකලා කරලා තිබෙන ප්‍රදේශයක කිසිම අවස්ථාවක කිසියෙකුට ඒ ආකාරයට හැඳුනුම්පත් පෙන්වීමෙන් කටයුතු කරන්න බෑ. නමුත් පොලිසියට දැනුම් දීලා ඒ ප්‍රදේශයේ ඒ වගේම සෞඛ්‍ය බලධාරීන්ගේ අවසරය මත ඒ ප්‍රදේශ ජනතාවට සහන සලසන්න පමණක් සීමිත පිරිසකට ඒ ප්‍රදේශවලට ඇතුළු වෙන්න පිට වෙන්න අවස්ථාව දීලා තිනවා. නමුත් එම ප්‍රදේශවල පදිංචි ජනතාවට ඔවුන්ගේ හැඳුනුම්පත් භාවිතා කරලා සංචරණය කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පෞද්ගලික බස් රථ දහවනේදී ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය සමග සහයෝගයෙන් යුතුව කටයුතු කරන බව බස්නාහිර පළාත් මාර්ගස්ස මගී ප්‍රවාහන අධිකාරියේ සභාපති ප්‍රසන්න සංජීව මහතා පවසනවා. සමස්ත රටේම අපේ අධිකාරිවල සභාපතිතුමන්ලා තමග එකතු වෙලා වෙනදට වඩා හොඳ සේවාවක් ශ්‍රී ලංගමත් එක්ක පෞද්ගලික බස් රථ සේවාවත් සමග අපි එකට එකතු වෙලා දරුවන් පාසල් වෙත ගමන් කිරීමටත් අනිකුත් අය තමන්ගේ එදිනෙදා රාජකාරී කටයුතු වල සහ පෞද්ගලික කටයුතු වලට ගමනාන්තය කරා නගරයට ඒමටත් අවශ්‍ය කරන පසුබිම වෙනදට වඩා නිර්මාණය කරලා තිනවා. බස් රථ වලට වැඩිපුර මගින් ධාවන කටයුතු ක්‍රියාත්මක කිරීමේදී අපිට අපේ ආරක්ෂක අංශය යොදවලා පරීක්ෂණ කටයුතු යොදලා අපි ගරු අමාත්‍යතුමාගේ සාකච්ඡා කරලා දෙනවා එම බස් රථවල බලපත්‍රය අත්හිටුවන්න. ඕපනායක පොල්වත්ත හේන ශ්‍රී අභිනව රාමාධිපති වෛද්‍යාචාර්ය පූජ්‍ය බිබිලේගම සුමනසාර ස්වාමින් වහන්සේගේ අපවත් වීම සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ශෝක පණිවුඩයක් නිකුත් කර තිබෙනවා. සිය ශෝක පණිවුඩෙහි අග්‍රාමාත්‍යවරය සඳහන් කර ඇත්තේ වසර 64ක දිවිය තුල සිල්වත් භික්ෂුවක ලෙස පූජ්‍ය සුමනසාර ස්වාමින් වහන්සේ සුවිශාල කාර්යභාරයක් රටදැය සමය වෙනුවෙන් ඉටු කර ඇති බවයි. විශ්ව වෛද්‍යවරයෙකු සහ ජ්‍යොතිෂ්‍ය පිළිබඳ කුසලතා ඇති භික්ෂුන් වහන්සේ නමක ලෙස උන්වහන්සේ අතින් ජනතාවට ඉටු වූ සේවාව අපමණ බවද අග්‍රාමාත්‍යවරයා සිය ශෝක පණිවුඩයෙන් පෙන්වා දෙනවා. උන්වහන්සේට උතුම් නිවන් සුවය ප්‍රාර්ථනා කරන මහින්ද රාජපක්ෂ මහතා සහෝදර සහ ශිෂ්‍ය භික්ෂුන් වහන්සේ වෙත මෙන්ම විහාරස්ථ දායක සභාවටද ඥාතීන් ඇතුළු උපදේශවාසීන් වෙතද සංවේගය පිරිනැමුවා. විදුලිය නොමැති සෑම නිවසකටම විදුලිය ලබා දීමට අවශ්‍ය පියවර මෙවන විට ගෙන ඇති බව අමාත්‍ය ඩලස් අලාපිරම මහතා පවසනවා. මාතර පොළොතුගොඩ රන්දිදී නිෂ්පාදන ගම්මානයේ කර්මාන්තකරුවන්ට භාණ්ඩ සහ උපකරණ බෙදා දීමේ අවස්ථාවකට එක්වමින් අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. මාතර පොළොතුගොඩ රන්දිදී ගම්මානයේ කර්මාන්තකරුවන්ට රුපියල් ලක්ෂ 30කට ආසන්න වටිනාකමකින් යුත් භාණ්ඩ සහ උපකරණ මෙහිදී ප්‍රදානය කෙරුණා. ඒ ව්‍යවසායකත්ව ගම්මාන සංවර්ධන වැඩසටහන යටතේ රාජ්‍ය අමාත්‍ය ප්‍රසන්න රණවීර මහතාතුළු පිරිසක්ද එම අවස්ථාවට එක්ව සිටියා. මේ රජය හැම තීන්දුවක්ම ගන්නේ ගම මුල් කරගෙන. ලබන නොවැම්බර් මාසේ 16 වෙනිදා ඉස්සර වෙලා මේ රටේ හැම නිවසකටම විදුලිය තියන්නට ඕනේ කියලා කියන ප්‍රතිපත්ති මේ තීන්දුව ගත්තා. ඒකට මේ අයවැය මුදල් වෙන් ග්‍රාමීය ආර්ථිකය ශක්තිමත් වීම තුල තමමනයි ජාතික ආර්ථිකය රඳාපවතින. ගෝඨාභය ජනාධිපතිතුමා ප්‍රතිපත්ති මේ තීන්දුවක් ගත්තා පුනර්ජනනීය බල ශක්තිය පිළිබඳ. අපි දැන් සුලං සහ හිරු ආශ්‍රිතව විදුලිය නිපදවීම ගමට ගෙනල්ල තීරණය කළා තියෙනවා. ගමේ බලාගාරයක් හදනවා. ගමට සූර්ය බලය. ගමේ බලාගාරයක් හදන. ගමේ ව්‍යවසායකයෙක් හදනවා. මාසිකව රුපියල් ලක්ෂයකට වැඩි මුදලක් තමන්ට ආදායමක් විදිහට හදා ගන්න පුළුවන්. පොළොන්නරුව සුංගාවිල ප්‍රදේශයේදී පසුගියද ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් අම්පාර දිස්ත්‍රික් පළාත් පාලන නියෝජිතයන් අදහස් පළ කළා. ඒ විශේෂ මාධ්‍ය හමුවක් පවත්වමින්.
කුරේඳලා කොළොන්නර රට යන දිනේ කෙටිම මාර්ගයේ විදියට පාරසමක ඇති වුණ යන් දිද්දිත් එක්ක එදා ඒ වනජීවි නිලධාරීන් කටයුතු කරක පිළිබඳව අපි දැඩි අප්‍රසාදයක් තියෙන දෙඩියම ඉල්ලා සිටිනවා ජනාධිපතිතුමාගේ අවධානය අගමැතිතුමාගේ අවධානය යොමු කරලා අහිංසක මිනිසුන්ගේ එකම ඉල්ලීම මේ මාර්ගය හදලා දෙන්න වනජීවි වන සංරක්ෂණ ගරු අමාත්‍ය විමලවීර දිසානායක මැතිතුමන්ට මාධ්‍ය ජාලයන් මඩ ප්‍රහාරයක් එල්ල කරගෙන යනවා මේ රටේ ජාවරම් කරුවන්ට හිස නොනෙමි වැඩ කටයුතු කරන නිසා තමයි නිලධාරීන් පිරිසගේ ක්‍රියාකලාපයන් ඔස්සේ ගරු අමාත්‍යතුමාට ඒ අපහාසයන්ට ලක් කරන්න සිද්ධ වසර 40කට ආසන්න දේශපාලන ජීවිතේ එසුමාට චෝදනා නැ ඒ නිසා එතුමා නිතරම දුගී දුප්පත් ජනතාව වෙනුවෙන් පෙනී ඉන්නවා යාලහරා කතරගමට එන්න බුත්තල මාර්ගේ ත්‍රිකුණා මල්ලේ ඉඳලා මඩකලපුව දක්වා නේරිය ජාතික වනෝද්‍යානය හරහා යන මාර්ග එහෙම තියෙද්දි තමයි මේ ආසන්න වශයෙන් කිලෝමීටර් 55 ඒ අහිංසක මිනිස්සු පොළොන්නරුවට යන්න තියෙන මාර්ගය වෙනුවට කිලෝමීටර් 13ක් අවුරුදු 50 පාවිච්චි කරපු මාර්ගයක් වෙනුවෙන් තමයි අමාත්‍යතුමා පෙනී හිටලා තියෙන්නේ මාර්ග කිලෝමීටර් ලක්ෂයක් සංවර්ධනය කිරීමේ ජාතික වැඩසටහන රටපුරා සාර්ථකව ක්‍රියාත්මකයි කොරණ ප්‍රදේශයේ මාර්ග කිහිපයක් සංවර්ධනය කිරීම ආරම්භ කෙරුණේ රාජ්‍ය අමාත්‍ය විදුර වික්‍රමනායක මහතාගේ ප්‍රධානත්වයෙන් දික්කේනපුර සිට නර්තනගල විලමෙද පාර හා කොරණ රාජකීය විද්‍යාල මාවත යන මාර්ගයි මෙලෙස සංවර්ධනය ඇරඹුණේ රාජකීය විද්‍යාල මාවත සංවර්ධනය සඳහා රුපියල් 1,732ක් පමණ වෙන් කර ඇති අතර විලමෙද පාර සංවර්ධනය කිරීමට රුපියල් 1,735කට වැඩි මුදලක් වෙන් කර තිබෙනවා සපිරි ගමක් වැඩසටහන යටතේ වාතුව මාවල සංරේපක් සහ ඉසුරු දිස උයන යන මාර්ග සංවර්ධනය කර ජනතා අයිතියට පැවරුණා. යමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් මහරැක්ම අතුරු මාර්ගයේද සංවර්ධනය කර ජනතා අයිතියට පැවරුණා. රමුක්කන දියසුන්නත බොරළුව මාර්ගය කපට අතුරා සංවර්ධනය කිරීම රාජ්‍ය අමාත්‍ය කනක හේරත් මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. මාර්ග සංවර්ධන අධිකාරී අධීක්ෂණ යටතේ ව්‍යාපෘතිය සඳහා වැය කෙරෙන මුදල රුපියල් මිලියන 20 ඉක්මවනවා. මෙම මාර්ගය සංවර්ධනය කිරීම තුලින් ගම්මාන රසක ජනතාවට සෙත සැලසෙනවා. පානදුර නගරයේ සිට වලපල හරහා කුරුපුමුල්ල දක්වා මාර්ගය කාපට අතුරා සංවර්ධනය කෙරෙනවා. පරිමිතු මන්ත්‍රී සංජීව එදිරිමාන මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරෙන ව්‍යාපෘතිය සඳහා වැය කෙරෙන මුදල රුපියල් මිලියන 20ක්. හැටන් දෙලික්කාර මාර්ගය සංවර්ධනය කිරීම රාජ්‍ය අමාත්‍ය ජීවන් තොණ්ඩමාන් මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. වැය කෙරෙන මුදල රුපියල් මිලියන 78ක්. වසර ගණනාවක් පුරා මේ මාර්ගය අබලන්ව තිබීම හේතුවෙන් පතුකරේ ජනතාව දැඩි දුෂ්කරතාවන්ට මුහුණ දුන්නා. ගාල දෙවට විජිනාරාම මාර්ගය කාපට අතුරා සංවර්ධනය කිරීමේ කටයුතු ආරම්භ කෙරුණේ ගාල නගරාධිපති ප්‍රියන්ත සහබන්දු මහතාගේ ප්‍රධානත්වයෙන්. මාර්ගය සංවර්ධනය සඳහා මාර්ග සංවර්ධන අධිකාරිය වැය කරන මුදල රුපියල් 125ක්. තමුත්තේගම නගරයට ආසන්නයේ ගැවසමින් ජනතාවට හිරිහැරයක් වූ නියපොත්තා නැමැති වනාලියා අල්ලා ආරක්ෂිත වනාන්තර කලාපයක් වෙත මුදා හැරීමට වනජීවී නිලධාරීන් කටයුතු කළා. දින 5ක කාලයක් පුරා සිදු කළ මෙහෙයුමකින් අනතුරුවයි මේ වනාලියා අල්ලා ගැනීමට හැකි වුණේ. ප්‍රදේශීය ගැවසමින් මිනිස් ජීවිත හා වගාවන්ට හානි කළ මෙම සත්වයා කොටු කර ගැනීමට වනජීවී නිලධාරීන් මීට පෙරද අවස්ථා කිහිපයකදී උත්සාහ දරා තිබෙනවා. අල්ලාගත් වන අලියා හොරෝපතාන වනාලි ආරක්ෂිත කලාපය වෙත මුදා හැරීමට කටයුතු කෙරුණා. මේ නියපත්ත කියන අලියව අල්ලගන්න වනජීවී දෙපාර්තමේන්තුවේ නිලධාරීන් සැහැණ මහත්යෙක් සැහැණ කාලක ඉඳලා දැන් අවුරුද්දකට විතර කලින් මේ අලියා අල්ලන්න මහන්සියක් ගත්තා. විශ්වාසයක් තියෙන මේ වනජීවී නිලධාරීෙක් වරක් අලි මෙහෙමකදී මේ අලියගෙන් තමයි මිය ගියේ කියලා. විශේෂයෙන් මේ සම්බන්ධයෙන් සොයා බලන්න ඊයේ වනජීවී අන්දස්ථා වන සංරක්ෂණ ගරු අමාත්‍ය සීපී රත්නායක මැතිතුමත් ලේකම් මරහිරිට මමත් ඒ අවස්ථාවට සහභාගී වුණේ. අපේ රටේ සොඳුරු මිනිසුන් සොයා යන ගමනේ තවත් පරිච්ඡේදයක් සමගින් අමතක නැති මතක විශේෂාංගය දැන්. තමන්ට සහජයෙන්ම උරුමුණු ඒ රංගන හැකියාව තුළින් මෙරට සිනමාව වේදිකාව වගේම ටෙලිනාට්‍ය යන ශ්‍රේෂ්ඨයන් තුනටම අතිවිශාල සේවාවක් කරපු ඔහු අදවන විට කාටවත් නොදැනිව හුදකලාව ජීවත් වෙනවා. අමතක නැති මතක විශේෂාංගය අද අපි වෙන් කරන්නේ ඒ සුවිශේෂී රංගන ශිල්පියා පිළිබඳව ඔබට කියන්නට. මේ රංගන ශිල්පී ගාමිණී අම්බලංගොඩගේ කතාව. Thank you.
එක්දාස් නවසය පනස් පාවසරේ මැයි මස දෙවනදා අම්බලංගොඩදී උපතලද ගාමිණී අම්බලංගොඩ නම් වූ ඒ සුවිශේෂී රුවන්ගෙන ශිල්පියා මෙරට සිනමාව වේදිකාව තිරනාට්‍ය මෙන්ම සංගීත ක්ෂේත්‍රයටද සිදු කළ මෙහෙය අතිවිශාලයි. මං ඉපදුනේ අම්බලංගොඩේ. අම්බලංගොඩ ඉඳලා මුලින්ම පාසල් ගියේ ගාමිණී විද්‍යාලයට. ඒකේ ගුරුවර ගුරුවරියෝ මට ගොඩාක් හිතවත් වෙලා මගේ එක එක කුසලතාවයන් දැකලා මාව සෑම වැඩසටහනකටම වගේ දායක කරගත්තා. පාසල් කාලයේදීම සිය කලා කටයුතු ආරම්භ වූ ඔහු සිය රුවන්ගන දිවිය අනබන්නේ අම්බලංගොඩ ශ්‍රී දේවානන්ද විද්‍යාලයේ අධ්‍යාපනයට එක්වීමත් සමගයි. දේවානන්ද මහවිද්‍යාලයේ හිටියා නාට්‍ය පිළිබඳ අවබෝධයක් තියෙන වැදගත් සර් කෙනෙක්. එයාගෙනම පද්මශීලද සිල්වා. එයාගේ නාට්‍ය නුරාමල් කියලා නාට්‍යයක් කරා. ඒකේ මද්දුම් බණ්ඩක චරිතය තමයි මම මුලින්ම රඟපෑවේ. ඉතින් පස්සේ ඉස්කෝලේ කෙරුණු සරලගී ඒ තරඟවලින් මම ජයගත්තා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් මම කොළඹට සම්ප්‍රාප්ත වුණා. ඇවිල්ලා දික්තල කාලගෝල නාට්‍යයේ සමූහ ගායනයට මුලින්ම සම්බන්ධ වුණා. ඊට පස්සේ මැණික අත්තනායක සමග දික්තල කාලගෝල නාට්‍යයේ දිප්පිටියගේ චරිතය කරන්න මට වාසනාව ලැබුණා. ගල්පිලිම හා බොල්පිලිම රූපවාහිනී මාලා නාටකයෙන් මෙරට තිරනාට්‍ය ක්ෂේත්‍රයට පියනගූ ගාමිණී අම්බලන්ගොඩයන් සුහද කොකා අලිබබා සහ හොරු 40 ඇතුළු නිර්මාණ තුලින් මෙරට සිනමාව තරණය කරනවා. මට ඊට පස්සේ ගොඩක් අවස්ථා ලැබුණා. සුදත් රෝහණ කියන නාට්‍ය වේදියා අධ්‍යක්ෂකවරයාගේ කටුඹිල සොයංජාත කලුවර ගෙදර වැනි නාට්‍යවල චරිත ලැබුණා. කන්න දෙනවා නම් අපිට කොන්න දෙනවා නම් අපිට කොනකින් ගෙනියද තව ඕනේ කියන්නේ. ජනප්‍රිය වුණ එක නාට්‍යයක් තමයි ජනප්‍රේමලාල් සහෘදයාගේ රජගහේ නාඩගම නාට්‍යයේ කන්න දෙනවා නම් බොන්න දෙනවා නම් කියන ගීතේ මමයි රවීන්ද්‍ර යසස්වි තමයි ගායනා කරේ. ඒකේ එක රැයෙන් අපි ජනප්‍රිය වුණා. සමහරු ওই සින්දුව කියන කොටත් බය හිතුණා. බය නැද්ද මේ සින්දුව කියන්නේ කියලා. ඉතින් ජනප්‍රේමලාල් මොකද්ද ඉතින් අපි රූපවාහිනියත් කරලා මේක මේ බය වෙන දෙයක් නැහැ. ඒ වචන සෙට් එකේ කියලා තියෙන ඇත්ත. කන්න දෙනවා නම් බොන්න දෙනවා නම් මොන කෙංගිරේ තව ඕන කියන්නේ. කිසිවෙකුත් නොසිතූ අයුරින් 2017 වසරේ ගාල්ලේ දිතුදු වූ අවාසනාවන්ත අනතුරක් නිසා ඔහුට එක් පාදයක් අහිමිවන්නේ. මෙරට කලාවට ගාමිණී අම්බලංගොඩ නැමැති ඒ සුවිශේෂී රන්ගෙන ශිල්පියාගේ දායකත්වයේද අහිමි කරමින් ඔහොමින් දෙදිතයි මට මේ අකරතැබ්බ වෙලා මගේ ජීවිතේ කඩාගෙන වැටුණා. ඊට පස්සේ ක්‍රමක්‍රමෙන් අපි මමයි අක්කයි හිටිය අම්බලංගොඩ මේ කොමත් නැති වුණා. අද වන විට දැඩි දුෂ්කරතා මැද්දේ දිවිගෙවන මේ රන්ගෙන ශිල්පියාට සහෘද ප්‍රේක්ෂක ජනතාවගේ ශක්තිය සහ ධෛර්යය අවසීම කාලයයි මේ ගෙවියන්නේ. එදා ඔබව හිනස්සන්නට වෙහෙසුණු ඔහු අද ඔබගේ ආදරය කරුණාව වෙනුවෙන් බලාගෙන ඉන්නවා. ඉතින් මම ඉතින් ගොඩාක් ප්‍රේක්ෂකයෝ සතුටු කර ඉතින් අද ඒ කවුරුවත් නෑ මට ඉන්නවා. ඉන්න ඒගොල්ලෝ උදව් කරනවා. නමුත් ඉතින් මට ඒගොල්ලොත් එක්ක ඒ වැඩසටහන් වලට යන්න බෑ. ඉතින් හරි දුකක් තියෙනවා. ඇත්තමයි තමන්ට බැරි වුණාම කවුරුවත් නෑ. නමුත් සමහර විට අපේ ලැබීම් අනුව අපි කරපු පව්පින් අනුව අපිට හොඳ දේවල් හම්බ වෙනවා. උදව් හම්බ වෙනවා. ඉතින් ඒ වගේ මේ ITN නාලිකාවෙන් මේ කරන සේවය ගැන මම හරි කෘතඥ සහගතව සිහිපත් කරනවා. ඒ නාලිකාවටත් නාලිකාවේ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයටත් සියලුම දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ගාමිණී අම්බලංගොඩ නම් වූ සුවිශේෂී කලාකරුවාණෙනි, ස්වාධීන රූපවාහිනියේ අප ඔබට දීර්ඝායුෂ පතන්නේ හදවතින්මයි. සුවහස ජනතාව සනහාලු මෙවන් චරිතවලට ජීවයක් වන්නට ඔබත් සූදානම්. අමතන්න.
महर बंधनाकारे सिद्धु सिद्धे नवतम तुरतुरु देनके निमसंधा अप नवतत संबंध कर गन्वा इमें पारिश्रय रेंदी सिटीन अप नियोचित दनुष्क बंडार दनुष्क ආයිබෝන් මන්දුනික අපි නැවතත් සම්බන්ධ වෙන්නේ මහර බන්ධනාගාරය අභිහස ප්‍රධාන පිවිසුම අසල සිට මේවන විට ඇතුළත තත්ත්වය පාලනය කිරීම සඳහා ජ්‍යෙෂ්ඨ පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකු පැමිණ තත්ත්වය පාලනය කිරීම සඳහා කටයුතු කරන බවට තමයි අපිට ආරංචි මාර්ගවලින් සඳහන් වන්නේ ඒ වගේම තමයි විශේෂයෙන් සඳහන් කරන්නට අවශ්‍යයි ඔබට මේ වෙලාවේදී පෙනෙනවා ඇති ආරක්ෂක රැකවල් යොදා තිබෙනවා මහර බන්ධනාගාරය අවට විශේෂ ආරක්ෂක වළල්ලක් යොදවා මේ ප්‍රදේශ ආශ්‍රිත ආරක්ෂාව තර කිරීම සඳහා මේ වෙලාවේදී ක්‍රියාමාර්ග අරගෙන තිබෙන බවත් අපි මේ වෙලාවේදී සඳහන් කරන්නට අවශ්‍යයි. පසුබිමෙන් අපිට මේ වෙලාවේදී ඇසෙනවා මේ බන්ධනාගාර නිවසියන් මේ ස්ථානයට පැමිණ යම් කිසි උණුසුම්කාරී තත්ත්වයක් ඇති වුණත් තත්ත්වේ පාලනය කිරීම සඳහා කටයුතු කර තිබෙනවා. ඇතුළත නැවතත් ගිනි ගැනීමේ සද්දයක් සමග යම් කිසි පිපුරුම් හඬක් अहेन शब्दत्पेट मेवेलासेनो गिनी मे तत्व निशा मे तत्व अति वेनट अति बवट तमाय मिस्ता सिटी पिरीस प्रकाशकराने कोह मुना अतुलत गिनी मे तत्व मेवेलावधि पालने करति बिनो विशेषेन संधान करवाशाय तत्व पालने किरीम संदह मेवन विट सियलु क्रिया मार्ग अरगनति बेनबवात अपि मता करण रवाशाय गायन संघीय पसान नलिंद समगिन मम तनुष्क भंडार समगिन स्वाधीन रूपवाहिनी रात्रि 9:30 प्रधान प्रवृत्ति विकास अदट अवसान ओबट शुभ रात्रि आई बोन।